යාළුවනේ මං හිතුවා මම මගේ රිසර්ච් එක ටයිප් කරන අතරේ ගත්ත වීඩියෝස් ටිකක් මේ විදිහට ඔයාලට බලන්න දෙන්න ඕනි කියලා. ඉතින් මම මේ වෙලාවේ මගේ බබාව නිදි කරවලා මගේ රිසර්ච් එකේ ටයිප් කරන්න තිබ්බා ඒ ටික ටයිප් කරන්නයි යන්නේ. ඉතින් මට මෙතනදි ෂෙයා කරන්න ඕනේ අපේ ගොඩාක් අම්මලා බබාලා හම්බුණත් එක්කම හයර් ස්ටඩීස් අතාරිනවා. ඉතින් ඇත්තටම හයර් ස්ටඩීසුයි බබාලගේ වැඩයි තව ජොබ් එකක් කරන එකයි ඒක නම් මාරම ස්ට්‍රගල් එකක්. ඉතින් ඒ වුණත් ඔයාලා අතාරින්න එපා. අපේ හීනවලට යන්න නම් අපි අල්ලගෙන ඉන්න ඕනේ මේ හැම ස්ට්‍රගල් එකක්ම අපි චැලෙන්ජ් එකක් විදිහට පොසිටිව් විදිහට ගන්න ඕනේ. සමහර වෙලාවට මටත් ගොඩාක් එපා වෙනවා. ඉතින් ඒ වුණත් ඊළඟ තප්පරේ ආයෙ හිතෙනවා නෑ මම අතාරින්නේ නෑ මම කොහොම හරි කරගෙන යනවා මගේ මාස්ටර් එකේ වැඩ කියලා. ඉතින් මට මං වගේ අම්මලාට දෙන්න තියෙන ඇඩ්වයිස් එකක් තමයි ඔයාලත් ඔයාලගේ හයර් ස්ටඩීස් අතාරින්න එපා. මොකද අද අපි මේ මහන්සි වෙලා කරන දේ අපිට සුබ ප්‍රතිඵලයක් කවදා හරි දෙයි.